ආයුබෝවන් කියලා පිළිගන්නවා Pro ID LK YouTube channel එකට. ඉතින් අද අපි බලමු thumbnail එකේ තිබ්බ ෆොටෝ එක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපි ChatGPT open කරගන්න ඕනි. ඉතින් ඔයාලා ඉන්ස්ටෝල් කරගෙන නැත්නම් මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මං ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මෙතනින් මම ඇප් එක ඕපන් කරනවා. ඉතින් ඊට පස්සේ ඉස්සෙල්ලාම එන කෙනෙකුට මේකේ ඇකවුන්ට් එකක් හදලා ලොගින් වෙන්න තියෙනවා. ඉතින් මම ඒ ටික ස්ටෙප් ටික ෆලෝ කරලා තියෙන හින්දා මම මෙතනින් මම ඔයාලට මෙතනින් ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙනවා. ඒ ප්‍රොම්ප්ට් එක මෙතනින් ඔයා කොපි කරන්න ඕනි. ඉතින් ගයිස් අපි මෙතනින් Gemini නෙමෙයි යූස් කරන්නේ, අපි මෙතන යූස් කරන්නේ ChatGPT එකෙන්ම හදන්නේ. ඉතින් ඒ හින්දා මෙන්න මෙතනදී මේ ෆොටෝ එකක් ඔයාලා දෙන්න ඕනි. ඉතින් ප්ලස් මාක් එක ක්ලික් කරලා ඉතින් මම මෙතනින් දීලා තියෙන ප්‍රොම්ප්ට් එක ඔයගොල්ලෝ මෙතන පේස්ට් කරලා මෙන්න මේ තියෙන ඇරෝ මාක් එක ඊතලේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ගයිස් මෙන්න මේ වගේ creating image කියලා වැටලා මෙන්න මේ විදිහට අපිට පොඩ්ඩක් බලන් ඉන්න ඕනි. ඉතින් ගයිස් නැවතත් මතක් කරනවා Pro ID YouTube channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න, channel එකට like එකක් දාන්න, share කරන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් එතකොට. ඉතින් අදහස කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ විදිහට ගයිස් පොඩ්ඩක් වෙලා අපිට බලන් ඉන්න ඕනි. ඔන්න ගයිස් දැන් image created කියලා වැටලා අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔන්න ගයිස් අපිට ඉමේජ් එක ක්‍රියේට් වෙලා ඉවරයි. ඉතින් මාරම ලුක් එකක් තියෙනවා ගයිස්. ඒ කියන්නේ අල්ට්‍රා HD වගේ තියෙනවා. ඉතින් මාරම ලුක් නයිස් ගයිස්. මරු ඉතින් මාර විදිහටම ලස්සනට හදලා දීලා තියෙනවා ෆොටෝ එක. ඊට පස්සේ ගයිස් අපි මෙතන ෆෝන් එකට සේව් කරගන්න ඕනි පුළුවන්. මෙතන මෙතනින් උඩින් සේව් කියලා දෙක දීලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් වෙලා ගිහිල්ලා අපිට සේව් වෙනවා. නැත්තම් ගයිස් මෙතනදී ඒ ෆොටෝ එකකින් උඩ ක්ලික් කරගෙන ඉඳලා අපිට මෙතනින් සේව් කරගන්න පුළුවන්. ඉතින් ගයිස් මාරම ලස්සන ෆොටෝ එකක් තමයි ChatGPT එකෙන් අපිට ක්‍රියේට් කරලා දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.